රසලිය බලන ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ උඳු නැතුව උළුඳු වඩේ වගේම රසමරස වඩේ ටිකක් ඉක්මනට හදාගන්න විදිය. උඳු පොඩ්ඩක්වත් එකතු කරන්නේ නැතුව හොඳ ක්‍රිස්පියට පැය භාගෙන් අපිට මේ වඩේ ටික හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ වඩේ ටික හදාගන්නේ කියලා. ඒ වගේම රසලියට subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයාලට ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් මම මේ සඳහා ගත්තේ ඉතුරු වුණ බත්. බත් කෝප්ප එකක් මම මෙතන අරගෙන තියෙනවා. මම බත් ගත්තේ මේ මෙෂරින් කප් එකකින් එකක්. මෙෂරින් කප් එකක් නැත්නම් ගෙදර තියෙන අඩු කෝප්පයක් වුණත් මේකට ගන්න පුළුවන්. අපි ගන්න අනිත් දේවල් ටිකත් බත් ටික මැනලා ගත්ත කෝප්පෙම තමයි මැන ගන්න ඕන. තව රුලම් පිටි කෝප්ප කාලක් සහ හාල් පිටි කෝප්ප කාලක් මම මෙතන අරගෙන තියෙනවා. මම මෙතන ගත්තේ කඩේ තියෙන ඉන්දියාප්ප පිටි. ඊට පස්සේ බීලුණු ගෙඩියක් මේ වගේ පොඩි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. අමු මිරිස් කරල් දෙකක් පොඩියට කපාගෙන තියෙනවා. කොත්තමල්ලි කොළ මේ සැඳි දෙකක් මේ වගේ කපලා අරගෙන තියෙනවා. කොත්තමල්ලි කොළ නැත්තම් කරපිංචා ටිකක් මේ වගේ පොඩියට කපලා දාගන්න. තව මෙතන යෝගට් කෝප්ප කාලක් තියෙනවා. යෝගට් නැත්තම් ඒ වෙනුවට මුදවපු කිරි වලින් කෝප්ප කාලක් දාගන්න පුළුවන්. කොත්තමල්ලියට තේ හැඳි එකක් මේ විදිහට කුඩු කරලා අරගෙන තියෙනවා. මේක ගොඩක් කුඩු කරන්න එපා. මේ වගේ කෑලි තියෙන්න ගන්න ඕන. ඊට පස්සේ ලුණු තේ හැඳි භාගයක් තියෙනවා. ඔයාලගේ රස අනුව ලුණු දාගන්න. බේකින් සෝඩා තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. මුලින්ම අපේ බත් ටික බ්ලෙන්ඩර් කප් එකකට දාගෙන හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. මම බත් ටික මේ විදිහට දාලා මේකටම වතුර කෝප්ප කාලක් දාගන්නවා. දාගෙන බ්ලෙන්ඩ් කරගන්නවා. ඊට පස්සේ බෝල් එකක් අරගෙන බ්ලෙන්ඩ් කරගත්ත බත් ටික මේ වගේ දාගන්නවා. හොඳ පේස්ට් එකක් වෙනකම්ම මම මේ බත් ටික බ්ලෙන්ඩ් කරගත්තා. දැන් යෝගට් ටික මේකට දාගන්නවා. ඊට පස්සේ හාල් පිටි ටිකයි රුලම් පිටි ටිකයි මේකටම දාගන්නවා. කුඩු කරගත්ත කොත්තමල්ලි යට ටික දාලා ලුණු ටික, අමු මිරිස් ටික සහ කොත්තමල්ලි කොළ ටිකක් දාගන්නවා. ඊට පස්සේ බේකින් සෝඩා ටිකයි ලුණු ටිකයි දාගන්නවා. දැන් මේ ටික හොඳට මේ විදිහට කලවම් කරනවා. තෙත ගතිය මදි වගේ නම් වතුර මේස ඇඳක් විතර දාගන්න. මම නම් වතුර දාන්නේ නැතුව තමයි මේක හදාගත්තේ. මොකද මේ මිශ්‍රණය අපිට ගුලි කරගන්න ලේසි වෙන විදිහට හදාගන්න ඕන. දිය වැඩි වුණොත් වඩේ ටික ලස්සනට හදාගන්න අමාරුයි. ඔන්න දැන් මේ වගේ පදමට ආවට පස්සේ මේක මේ විදිහට වහලා විනාඩි 10ක් විතර තියන්න ඕන. දැන් විනාඩි 10කට විතර පස්සේ මම වඩේ ටික හදාගන්න යන්නේ. දැන් අතේ තෙල් ටිකක් ගාගෙන පිටි මිශ්‍රණයෙන් ටිකක් අරගෙන උළුදු වඩේ හැඩයට මේක හදාගන්නවා. අතේ තෙල් ගාගත්තේ නැත්තම් පිටි එක අතේ ඇලෙනවා. දැන් තෙල් එකක් ලිපේ තියලා තෙල් එක හොඳටම රත් වුණාට පස්සේ හදාගත්ත වඩේ ටික තෙල් එකට දාලා මේ විදිහට බැද ගන්නවා. මම මෙතන ලිපේ හීට් එක මධ්‍යම ප්‍රමාණය තමයි තියාගත්තේ. හීට් එක වැඩි වුණොත් වඩේ ටික වටේ කර වෙලා මැද අමුවට තියෙන්න පුළුවන්. ඒ නිසා ඒක ගැන ටිකක් සැලකිලිමත් වෙන්න ඕන. විනාඩියකට විතර පස්සේ අනිත් පැත්ත හරව ගන්න ඕන. දෙපැත්තම හොඳට රන්වන් පාට වෙනකම් බැදගත්තට පස්සේ මම මේ ටික තෙල් එකෙන් අයින් කරගන්නවා. මේ බලන්න මේක හොඳ ක්‍රිස්පියට තියෙනවා. හවසට ප්ලේන් ටිකක් එක්ක බඩු පිරෙන්න ගන්න පුළුවන්. ඉතින් මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. ඔයාලගේ වටිනා අදහසුත් අපිට කමෙන්ට් කරන්න. ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.